අපි බලමු මෙන්න මේ වගේ ලස්සන රසවත් ජෙලි පුඩින් එකක් හදාගන්නේ කොහොමද කියලා. මම මුලින්ම ඒ සඳහා අපේ ජෙලටින් මිශ්‍රණය හදලා තියාගන්නවා. ඒ සඳහා මම භාවිතා කරන්නේ මද රස්නේ උණු වතුර. මද රස්නේ උණු වතුරෙන් හොඳින් අපේ ජෙලටින් ටික දිය වෙනවා. මෙන්න මේ විදිහට හොඳින් දිය කරගන්න. ඔයාලට ඩබල් බොයිල් ක්‍රමයට උනත් ජෙලටින් දිය කර ගැනීමේ හැකියාව තියෙනවා. මේ තියෙන්නේ මම කලින් හදාගෙන කපාගත්තු ජෙලි කෑලි ටික. මෙන්න මේ විදිහට ලස්සනට මම කොටු හැඩයට කපාගෙන තියෙනවා. ඔයාලා ජෙලි මිශ්‍රණය හදද්දී විශේෂයෙන්ම මතක තියාගන්න පැකට් එකේ සඳහන් වෙලා තියෙන වතුර ප්‍රමාණය හරි ඊට වඩා මිලිලීටර් 50ක් අඩුවෙන් එකතු කරන්න. මම අරන් තියෙන්නේ එලකිරි. මම එලකිරි හොඳට උණු කරලා අරගෙන තියෙන්නේ. ඒ වෙනුවට ඔයාලට ඕනම කිරි වර්ගයක් යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම ජෙලටින් මිශ්‍රණය මේ විදිහට දාලා තිය කර ගන්නවා. ඒ වගේම සීනි මේස හැඳ දෙකකුත් එකතු කර ගන්නවා. ඔයාලට සීනි අත්‍යවශ්‍යම නැහැ. මේ විදිහට මිශ්‍ර කර ගන්න. මේ තියෙන මෙෂරින් කප්. මේ වතුර අවශ්‍ය ප්‍රමාණය දා ගන්න පුළුවන් මැනලා. ඔයාලා ජෙලටින් මිශ්‍ර කරද්දී ජෙලටින් මේස හැඳ දෙකමාරට මිලිලීටර් 500ක් තමයි එකතු කරන්න ඕනේ. ඊට පස්සේ මම පුඩින් එක හදන භාජනයට මුලින්ම කිරි එකතු කර ගන්නවා. ඊට පස්සේ අපි කොටු හැඩයට කපාගත්ත අපේ ජෙලි කෑලි ටිකත් මෙන්න මේ විදිහට එකතු කර ගන්නවා. ඊට පස්සේ අපි මේක වහලා පැය 5ක් ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. ෆ්‍රිජ් එකේ තියද්දී ඔයාලා ෆ්‍රිජ් එකේ නෝමල් කොටස තමයි තියාගන්න ඕනේ. මේ තියෙන්නේ පැය 5කට පස්සේ මගේ ජෙලි පුඩින් එක හොඳට සෙට් වෙලා තියෙනවා. හරිම ලස්සනට තියෙනවා. ඊට පස්සේ අපි බලමු මේක කොහොමද කියලා. ලස්සනට කෑලි කපාගෙන බලමු. මෙන්න මේ විදිහට මම ප්ලේට් එකකට මගේ ජෙලි පුඩින් එක ගත්තා. ඊට පස්සේ මම ලස්සනට කෑලි කපා ගන්නවා. හරිම ලස්සනට තියෙනවා. මේ ජෙලි පුඩින් එක හරිම රසයි. ඒ වගේම හරිම ලස්සනයි. ඔයාලත් මෙන්න මේ වගේ ජෙලි පුඩින් එකක් හදලා රස බලන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න.